ධර්මය ශ්‍රවණය ජීවිතය යහපත් කරගනි. හාමුදුරුවෝ ගැන හිතලා බණ අහනවද? කවදාවත් එහෙම අහන්න එපානේ. අඩුම තරමේ පුද්ගලිකව ඔබ මම කියන නිසා කියලාවත් මේ බණ අහන්න එපා. ඔබ වෙනුවෙන් අහන්න නේ. හේතුව තමයි නේ. දැන් අද කාලේ වෙන දේවල් බලන්නකෝ. නේ අද කාලේ අපිට අහන්න දකින්න ලැබෙන දේවල් එච්චර ලස්සන දේවල් නෙවෙයි. මම ඔබට යෝජනාවක් කරනවා. කිසිම ස්වාමින් වහන්සේ නමක් පුද්ගලිකව අල්ලගන්න එපා. මේ ස්වාමින් වහන්සේගෙන්ම තමයි බණ අහන්නේ. මේ ස්වාමින් වහන්සේ දේශනා කරන ධර්මයයි අහන්නේ. ඒ අනුවයි ජීවිතේ හදාගන්නේ කියලා කවමදාවත් ස්වාමින් වහන්සේලා පුද්ගලිකව සරණ යන්න එපා. හරිද? එහෙම වුණොතින් පොඩි හරි එහා මෙහා වීමක් වුණා කියන්නේ. දැන් හිතන්න මේ කාලේ වෙන දේවල් එක්ක දැන් ඔන්න අද ඔය ඇත්තෝ බණ අහලා යනවා, අනේ හොඳයි මේ බණ ටික නම් වටිනවා, ජීවිතයට එකතු කරගන්න දෙයක් තියෙනවා එහෙම කියලා හිතලා ඔබ නැගිටලා යනවා. හිතන්න අපි පෘථග්ජනයි නේ. වැරදිලා හරි මොනම හේතුවක් නිසා හරි මගේ අතින් වැරැද්දක් වෙන්න බැරි කමක් නෑ නේ. හරිද? වැරදිලා හරි මගේ අතින් වැරැද්දක් වුණොත් හෙට දවසේ ඔබ ඒක දැනගත්තොත් ඉස්සෙල්ලාම කියන කාරණා මොකද්ද? අර හාමුදුරුවන්ගෙන් බණ ඇහුවට වැඩිය හොඳයි නිකන් හිටියනම් නේ. ඒ හාමුදුරුවෝ වගේම තමයි බණත්. ඒ බණ නම් පිළිපදලා වැඩක් නෑ. හිතනවද නැද්ද? හිතනවා නේ. මගේ අතින් මොන වැරැද්ද කවද කොහොම වුණත් මතක තියාගන්න මේ ධර්මය වරදිනවද? ධර්මය වරදින්නේ නෑ නේ. ධර්මය සදාකාලිකවම සත්‍යයි නේ. ඒ නිසා ඔබ එකතු කරගන්න ඕනේ ධර්මය මිසක පුද්ගලිකව අපිව නෙවෙයි නේ. එහෙම වුණොත් සමහර විට ඔබට මුළු ශාසනයම එපා වෙන්න බැරි කමක් නෑ. කවදාවත් පුද්ගලිකව ස්වාමින් වහන්සේලා සරණ යන්නේ නෑ. අපිට තියෙන්නේ සරණ තුනයි. මොකද්ද තුන් සරණ? බුද්ධං සරණං ගච්ඡාමි නේ. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි නේ. සංඝං සරණං ගච්ඡාමි කියද්දී මම අදාළ වෙන්නේ මහා සංඝ රත්නයට නම් මං ඊට අදාළ දේවල් ටික සිද්ධ කරද්දී මං මහා සංඝ රත්නයට අදාළ වෙනවා. හැබැයි සිවුරක් දාගත්තත් මම කරන්නේ මහා සංඝ රත්නයට අදාළ නොවන දෙයක් නම් මම මහා සංඝ රත්නයට අදාළ වෙන්නේ නෑ නේ. සිවුරු දාගත්ත පමණින් මහා සංඝ රත්නයට අදාළ වෙන්නේ නෑ. ඒ නිසා ආරාධනා කරනවා පුද්ගලිකව ස්වාමින් වහන්සේලා සරණ යන්න එපා. මේ ළඟදී එක මහත්තයෙක් හම්බුණා මට. මගේ පන්සල් තියෙන්නේ මාතර කිරින්ද පුහුල්වැල්ලේ, හක්මන කිරින්ද පුහුල්වැල්ලේ. දවසක් මං පන්සලට ගියාම ඒ ළඟ ධර්ම දේශනාවකට මට ආරාධනා කරලා මම ධර්ම දේශනාවට ගියා. පන්සලට ආව හොඳ වාහනයක්. ඒ වාහනේ නැගලා මම ධර්ම දේශනාවට ගියා. ධර්ම දේශනාවට ගියායින් පස්සේ ගෙදර ධර්ම දේශනාව කරා. අවසානයේදී අර ආපු වාහනේම තමයි මාව පන්සලට ඇරලවන්නත් ගෙදර ඉස්සරහා සූදානම් කරලා තිබ්බේ. ඉතින් හොඳ වාහනයක් තිබ්බා. කොහොම හරි මං වාහනේ ඉස්සරහින් නැග්ගහම පිටිපස්සෙනුත් එක මහත්තයෙක් ඇවිල්ලා වාඩි වුණා. හරිද? වාඩි වෙලා යන ගමන් කිව්වා හාමුදුරුවනේ මේ වාහනේ මගේ. හරිද? එයාට ඒ හොඳ වාහනයක්. එයා කිව්වා හාමුදුරුවනේ මේ වාහනේ මගේ. මට මේ වගේ තව වාහන 3-4ක්ම තියෙනවා. මං ඉන්නේ මෙහෙ නෙවෙයි අනුරාධපුරේ. හරිද? එයා කිව්වා එයාගේ ගම අනුරාධපුරේ කියලා මට කිව්වා හාමුදුරුවනේ මම අනුරාධපුරේ ඔය ප්‍රසිද්ධ විහාරස්ථාන කිහිපයකම නම් කියලා මට කිව්වා හාමුදුරුවනේ මං ඒ හැම පන්සලකම නායක හාමුදුරුවෝලා අඳුරනවා. ඒ හැම පන්සලකම නායක හාමුදුරුවෝලා මං සමීපව ආශ්‍රය කරනවා. හැබැයි හාමුදුරුවනේ අද තමයි මම අවුරුදු ගානකින් බණක් ඇහුවේ. හරිද? ඒකමයි මං මේ වාහනේ නැගලා ආවේ. හාමුදුරුවනේ අවුරුදු ගානකින් අද තමයි මං මේ ස්වාමින් වහන්සේ නමක් එක්ක කතා කරන්නේ. මං බැලුවා මොකක්ද මේ වෙලා තියෙන්නේ නේ. මොකද ඒ අනුරාධපුරේ ලොකු විහාරස්ථානවල නායක හාමුදුරුවෝලා ආශ්‍රය කරපු කෙනෙක්. අන්තිමේදී කියන හාමුදුරුවනේ මම මේ බණක් ඇහුවේ අවුරුදු ගානකින්. මං මේ ස්වාමින් වහන්සේ නමක් එක්ක කතා කරන්නේ අවුරුදු ගානකින්. හරිද? මං ඇහුවා මොකද සිද්ධිය කියලා. එයා කිව්වා හාමුදුරුවනේ මං ඉස්සර ගොඩාක් පන්සල් වලට උදව් කරා. දැන් නම් පන්සලකට උදව් කරන්නේ නෑ. කාලෙකින් උදව්වක් කරේ නෑ. දැන් මං ඉස්කෝල වලට උදව් කරනවා. පන්සල් වලට උදව් කරන එක මං නැවැත්තුවා. මං ඇහුවා මොකද හේතුව කියලා. මෑ කිව්වා දවසක් අනුරාධපුරේ නායක ස්වාමීන් වහන්සේලා දෙනමක් එක නමක් මගෙන් එයාපෝට් එකට යන්න වාහනේ ඉල්ලුවා. හරිද? එක හාමුදුරුවෝ කෙනෙක් ගුවන් තොටුපොළට යන්න මගෙන් වාහනේ ඉල්ලුවා. මං ඒ හාමුදුරුවන්ට මගේ වාහනේ යවුවා. ඒ වෙලාවෙම අනිත් පන්සලේ හාමුදුරුවොත් කතා කරලා මගෙන් ඇහුවා වාහනේ ගන්න ඒත් එයාපෝට් එකට යන්න. මගේ තිබිච්ච අනිත් වාහනයක් මං ඒ හාමුදුරුවන්ටත් යවුවා. අහම්බෙන් වගේ ගුවන් තොටුපොළේදී එයාපෝට් එකේදී මේ වාහන දෙක මූණට මූණ හම්බෙලා. හරිද? මූණට මූණ හම්බ වෙච්ච වෙලාවේ එක වාහනයකින් එක පන්සලක හාමුදුරු කෙනෙක් එළියට බැහැලා අනිත් වාහනෙන් අනිත් හාමුදුරුවෝ එළියට බැහැලා. හාමුදුරුවෝ දෙන්නට දෙන්න මූණ බලාගත්තලු. හරිද? ඊට පස්සේ බඩු ටිකත් අරගෙන යන ගමන් එක හාමුදුරු කෙනෙක් අර මහත්තයාට කෝල් එකක් ගත්තලු. අරගෙන කියලා ඇයි ඔයා අනිත් පන්සලේ හාමුදුරුවන්ට වාහනේ දුන්නේ? හරිද? අනිත් පන්සලේ හාමුදුරුවන්ට ඇයි වාහනේ දුන්නේ කියලා අර මහත්තයාට දොස් කියලා. ඊට පස්සේ අනිත් පන්සලේ හාමුදුරුවොත් ඒ වෙලෙම කෝල් එකක් අරගෙන. හරිද? එයත් අරගෙන අහලා ඇයි අර හාමුදුරුවන්ට වාහනේ දුන්නේ? නේ? ඇයි එයාට වාහනේ දුන්නේ? නේ කියලා අර මහත්තයාට එයාටත් දොස් කියලා. හාමුදුරුවෝ දෙන්න දෙපැත්තෙන් ඉඳන් දොස් කියලා ඇයි දෙන්නට දෙන්නට වාහනේ දුන්නේ කියලා. නේ? බලනකොට හාමුදුරුවෝ දෙන්නගේ පොඩි ප්‍රශ්නයක් තිබිලා. හරිද? ඉතින් කොහොම හරි මෙන්න මේ ප්‍රශ්නෙත් එක්ක එයා මට කිව්වා හාමුදුරුවනේ මට ස්වාමින් වහන්සේලා එපා වුණා. මේ වගේ නායක හාන්ලත් මෙහෙම කරනකොට මට එපා වුණා. එතනින් පස්සේ මම හාමුදුරුවෝ අතෑරලා දැම්මා. මං බණ අහන එක නවත්තලා දැම්මා. දැම්මා. නේ මම මේ ධර්මය එකතු කරගන්න එක නවත්තලා දැම්මා. අද අපේ ගෙදර පින්කමක් නිසා අම්මගේ පින්කම නිසා දුර තියා වුණත් බණ අහන්න නෙවෙයි ආවේ. ආවා. හැබැයි මං අද බණ ටිකක් ඇහුවා. හාමුදුරුවනේ අද තමයි මම මේ අවුරුදු ගානකින් ස්වාමීන් වහන්සේ නමක් එක්ක කතා කරන්නේ. හරිද? ඇවිල්ලා පන්සලෙන් වාහනේ නැවැත්තුවාම මං එළියට වාහනෙන් එළියට බැස්සා. අර මනුස්සයත් එළියට බැහැලා සෙරෙප්පු දෙක ගලවලා වැඳලා ඉවර වෙලා නැගිටලා කිව්වා අවුරුදු ගානකින් ස්වාමීන් වහන්සේ නමකට වැන්දේ කියලා. නේ. ඒ වෙලාවේ මං ඒ මහත්තයාට කිව්වා කවමදාවත් පුද්ගලිකව ස්වාමීන් වහන්සේලා සරණ යන්න එපා නේ. පුද්ගලිකව ස්වාමීන් වහන්සේලා සරණ යෑමේ භයානකකම බලන්න අරයට සමස්ත ධර්මයක් තව ඩිංගෙන් මග ඇරෙනවද නැද්ද? මග ඇරෙනවා. කවමදාවත් ඔබ පුද්ගලිකව ස්වාමීන් වහන්සේලා සරණ යන්න එපා නේ. හරිද? සරණ යෑම තුළින් පුද්ගලිකව ස්වාමීන් වහන්සේලා පසුපස යෑම තුළින් ඒ ස්වාමීන් වහන්සේ අතින් මොකක් හරි වැරැද්දක් වුණොතින් සමස්ත ශාසනයම එපා වෙනවද නැද්ද? එපා වෙනවානේ. මතක තියාගන්න තුනුරුවනයි හරි වටින්නේ නේ. තුනුරුවනයි වටින්නේ කවදාවත් ධර්මය මග අරගන්න එපා. සසර මඟ කෙටි කරන උතුම් නිවනට යොමු කරන මිහිරි ශ්‍රී සද්ධර්මය සවන් පත් යොමා ශ්‍රවණය කරන්න. සත්පුරුෂ ඇසුරෙන් නිවන් මඟට ටීවී යන අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් බටන් ඔන් කර තබා ගන්න.